ඉතින් ඔයාලට මතක ඇති මම මෙයාගේ වීඩියෝස් කීපයක්ම පහුගිය දවස්වල දුන්නා මගේ සෝෂල් මීඩියා වල. ඉතින් අදත් මම මෙයාගේ වීඩියෝ එකක් කරන්න කියලා දැන් මෙයාගේ ප්‍රෝග්‍රෑම් එක අවසාන අදියර යන්නේ. අවසාන දවස් ටික තමයි යන්නේ. මෙයා ඇත්තටම සුපිරි. දැන් නියමටම ට්‍රේනින් කරලා තියෙනවා. ඉතින් අපි ඒ විදිහට ලස්සනට ස්ටෙප් බයි ස්ටෙප් මෙයාව දැන් ට්‍රේන් කරගෙන යනවා. Boy, sit. Baby, sit. Boy, baba. Shake, shake, no. Good. Down. Good. ඔයාලට පේනව නේද? එකපාරේ හැමදේම වෙනවා. අර කියන දෙයක් නෑ. සිට් කිව්වනම් සිට්, ඩවුන් කිව්වනම් ඩවුන්, ෂේක් හෑන්ඩ් කරනවා ෂේක් හෑන්ඩ්. ඉතින් ඇත්තටම මෙයා දැන් හොඳ තත්ත්වයක ඉන්නවා. මෙයාගේ ඉස්සරහදී මම වීඩියෝ ක්ලිප් එකක් දෙන්න බලාපොරොත්තු වෙනවා. තව පොඩි පොඩි ඉවෙන්ට් ටිකක් තියෙනවා මෙයාට ට්‍රේන් කරන්න. ඒ ටිකක් කරලා තව ලස්සන වීඩියෝ එකක් දෙන්නම් තව දවසකදී. දැන් ගිහිල්ලා නම් බයි..